හරි අදත් අලුත් වීඩියෝවක් අරගෙන ඇවිල්ලා තියෙනවා. මේකෙදි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ Facebook වල තියෙන ඩීටේල් ටාගටින් කියන ඔප්ෂන් එක ගැන. ඒතකොට ඩීටේල් ටාගටින් වල අපිට කරන්න පුළුවන් දේවල් ඊට පස්සේ ඒකේ තියෙන ඇඩ්වාන්ටේජස් මොනවද කියන මේ වපසරියක්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් මගේ channel එකත් එක්ක තුලා ඉන්නවා Facebook advertising, dropshipping, Shopify ඒ සම්බන්ධ කොහොමද Facebook එකෙන් Instagram marketing පැත්ත ඒ වගේම freelancing ඒ ගැන ඉගෙන ගන්න ගොඩක් අය ඉන්නවා. ඉතින් මම හිතුවා detail targeting කියන එක ගැන ඔයාලට කියන්න. ඒකට මේ practical example එකක් එක්කම ඔයාලට මෙතන මේ පෙන්නන්න කියලා හිතුවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් campaign කීපයක් තියෙනවා. එතකොට මේ campaign වල මේ ඔප්ෂන් 3ක් තියෙනවා. කියන්නේ අපි සාමාන්‍ය campaign එකක් create කරලා පස්සේ ඒක campaign level එකක් තියෙනවා, ඒක ad set level එකක් තියෙනවා, අනිත් එක තමයි ad level එක. එතකොට අපිට මේ detail targeting කියන ඔප්ෂන් එකේ ඉන්නේ මෙන්න මේ ad level, ad set level එකේදී තමයි අපිට එන්නේ. එතකොට මේ මම මෙතන මේ testing campaign එකක් හදලා තියෙනවා. එතකොට ඒක purchase 14ක් වෙලා තියෙනවා. මම ඒකේ edit කියන එකට ගිහිල්ලා හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මොන වගේ ඔඩියන්ස් එකක්ද මෙතන මම දාලා තියෙන්නේ කියලා. ඒතකොට ඔයාලට බලන්න පුළුවන් United States මෙතන අපිට ඔඩියන්ස් එක එඩිට් කරගන්න පුළුවන් මෙතනට ගිහලාම පහළට ගියොත් එහෙම USA තමයි ටාගට් ඔඩියන්ස් එක තියෙන්නේ. එතකොට මෙතන 80 to 65 all genders ඊට පස්සේ මේක කැරමල් කියන ඉන්ට්‍රෙස්ට් එක තමයි මෙතන දාලා තියෙන්නේ. ඒ වගේම තවත් ඉන්ට්‍රෙස් දාලා තියෙනවා කොෆී ඒ වගේම මේ වගේ කියෝරින් කියලා ඉන්ට්‍රෙස්ට් එක මේ ඉන්ට්‍රෙස් ගොඩක් ටෙස්ටිං කරපු ඒවායින් අපිට ආපු ඒවා. එතකොට අපි ඒවා ආයි ස්කේල් කරන්න අපි ඇඩ් සෙට් වලට දානවා. ඔයාලට ඒක පැහැදිලි සමහරට පැහැදිලි නැතුව ඇති මොනවද ස්කේලින් එහෙම කරන්න කියලා. ඒකට පුළුවන් අපේ සයිට් එක ගන්න skilloption.lk එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ තියෙන ප්‍රෝග්‍රෑම් බලන්න ඒවට ජොයින් වෙන්න පුළුවන්. හරි ඒකෙදි මම මෙතනදි කියන්න කැමති මොනවද මේ ඩීටේල් ටාගටින් කියන්නේ කියන එක. මම නිකමට ඔයාලට මෙතන පෙන්නුවේ මොකද්ද මේ ඇතුලේ කොහොමද මේ සාමාන්‍ය කැම්පේන් එක තියෙන්නේ කියලා. මම සාමාන්‍යයෙන් නිව්ලි කැම්පේන් එකක් ක්‍රියේට් කරලා ඒක මම ඔයාලට පෙන්නන්න කොහොමද අපි ඩීටේල් ටාගටින් ඔප්ෂන් මොනවද තියෙන්නේ කියලා. මම මේ ඉන්නේ අලුත්ම කැම්පේන් එක. එතකොට ඒ කැම්පේන් එක මේ මම මෙතන හදලා තියෙන්නේ ස්කිල් ඔප්ෂන් එකට අදාළව. එතකොට ඒකේ වෙබ්සයිට් පර්චේසින් පැත්තට තමයි හදලා තියෙන්නේ. එතකොට මෙතන මට තෝරන්න පුළුවන් පර්චේස් කියලා. හරි. ඊට පස්සේ ඔයාලට පහළට ගියත් බලා ගන්න පුළුවන් බජට් කියන එක තියෙනවා. ආයෙත් edit වලට ගිහිල්ලා මම යන්නම් detail targeting කියන එකට. එතකොට මේ detail targeting කියන ඔප්ෂන් එක මාර වැදගත් ඔප්ෂන් එකක්. මොකද මේ අපිට සාමාන්‍යයෙන් අපේ ඉන්න ටාගට් මාකට් එක කැච් කරගන්න. ඒ වගේම ටාගට් මාකට් එකට හරියටම අපේ ඇඩ් එක ප්ලේ කරනවා තමයි මේ detail targeting කියන ඔප්ෂන් එක අපිට දීලා තියෙන Facebook එකෙන්. එතකොට මේ සාමාන්‍යයෙන් ඩීටේල් ටාගටින් වලට මෙතනට ඇතුළත් වෙන්නේ බොහෝ දුරට මිනිස්සු සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ෆැෂන් කියන නිච් එකට අදාළව. ඒතර ෆැෂන් වලට අදාළව සාමාන්‍යයෙන් යන්න පුළුවන් ස්ලිපර්ස් ඊට පස්සේ ෆැෂන් කියන වර්ඩ් එකම යන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි නිකන් ගහලා බලමු ෆැෂන් කියලා. එතකොට මේ ෆැෂන් ඇක්සසරීස් ඒ වගේම ඔයාලට පුළුවන් මේ උඩ ක්ලික් කරාට පස්සේ මෙතන ගියාට පස්සේ පෙන්නනවා මේ ඔඩියන්ස් කොච්චරක් ඉන්නවද. දැන් ඔයාලට මේ ශ්‍රී ලංකාව තෝරුවොත් උඩින් ලොකේෂන් එකට ඊතර දාලව කොච්චරක් ඉන්නවද. හැබැයි මේ තියෙන එස්ටිමේට් ගන්න නම් ඇත්තටම නෑ ලංකාවේ. ගොඩක් දුරට මේ පෙන්නන්නේ USA පදනම් කරගෙන තමයි මෙච්චර එස්ටිමේට් ෆැෂන් ඉන්ට්‍රස්ට් එකක් ලංකාවේ ජනගහනයවත් නෑ. එතකොට මෙතන පාට කියලා පස්සේ ෆැෂන් ෆිල්ම් ෆැෂන් ඩිසයින්. එතකොට මෙතන මේ අපි ඒ ඉන්ට්‍රෙස්ට් එකට මවුස් එක ගෙනිච්චට පස්සේ එතන පෙන්නනවා ඒ ඉන්ට්‍රෙස්ට් එක කොහොමද ඩිස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. දැන් මෙතන
ෆැෂන් ඇක්සසරිස් කියන එක ඩිස්ක්‍රයිබ් කරලා තිනවා සයිස් එක කොච්චරද ඉන්ට්‍රෙස්ට් එක මොකක්ද ඊට වගේ ඩිස්ක්‍රිප්ෂන් එක people who have expressed on interest in or like pages related to fashion access. දැන් මෙතන ඉන්න පිරිස තමයි මේ Facebook එකේ අයිඩෙන්ටිෆයි කරගෙන තියෙන්නේ එයාලා ෆැෂන් පේජස් ඒ වගේම ෆැෂන් වලට රිලේටඩ් වීඩියෝස් වලට ලයික් කරලා තියෙනවා ඒවට කමෙන්ට් කරලා තියෙනවා ඒවට හાર્ට් රියැක්ට් දාලා තියෙනවා ඒ වගේ අන්න ඒ වගේ එයාලගේ එක්ස්ප්‍රෙෂන් එකත් එක්ක එයාලා Facebook එකේ හැසිරෙන විදියත් එක්ක රියල් ටයිම් ට්‍රැක් වෙන ඩේටා තමයි මේ ෆැෂන් ඇක්සසරිස් කියන එකට එන්නේ. එතකොට අපිට මේ ෆැෂන් ඇක්සසරිස් කියලා Facebook එකේ වෙනම ඔයාව වෙන් කරන්නේ නැහැ ෆැෂන්. ඒ කියන්නේ සමහරවිට මෙහෙම හිතන්නවද ඔයාට ෆැෂන් කියන ඉන්ට්‍රෙස්ට් එක එන වෙලාව අපිට කියන්න බෑනේ. ඒකට ඔයාට සමහරට ඔයා මේ වෙලාවේ ඉන්නේ මොකක් හරි අපි හිතන්නකෝ ඔයාට ෆැෂන් වලට නැති දෙයක්. අපි කියනවා ඔයාට ඔයාට මොකක් හරි බැට් එකක් ගන්න ඕනේ. හරිද? ඒ වගේ ස්පෝර්ට් අයිටම් එකක්. හරි? ඒ ස්පෝර්ට් අයිටම් තියෙන වෙලාවක ඔයාට සමහරලාට හිතෙන්න පුළුවන් ෆැෂන් වලට රිලේටඩ්. හැබැයි ඔයාගේ ඉන්ට්‍රෙස්ට් එක තියෙනවා ෆැෂන් වලට ඔළුවේ. හරිද? හැබැයි ඔයා එක පාටම ඉන්ට්‍රෙස්ට් එක වෙනස් වෙන්න පුළුවන්. කියන්නේ ඔයා ෆැෂන් වලට රිලේටඩ් විදියට මේ මොකක් හරි සිද්ධියක් නිසා ඔයා හිතන්නකෝ ඔයාට මොකක් හරි ඊළඟ මාසේ වෙඩින්නක් තියෙනවා. නැත්නම් ඊළඟ මාසේ මොකක් හරි ෆන්ක්ෂන් එකක් තියෙනවා. එතකොට ඒකට ඔයා ස්පෝර්ට් කරන කෙනෙක් වුණත් ඔයාගේ ඉන්ට්‍රෙස්ට් එක මූලිකව ස්පෝර්ට් වෙන්න පුළුවන්. හැබැයි ෆැෂන් වලට අදාළ දේවල් ඔයා දකින්නකොට ඔයා ඒවට ඉන්ට්‍රෙස්ට් වෙනවා. එතකොට ඔයා වෙනම කැටගරි කරලා නෑ මෙතන මේ ස්පෝර්ට් වලට කැමති පර්සන් කෙනෙක් කියලා. Facebook එක රියල් ටයිම් ට්‍රැක් කරනවා. අර රියල් ටයිම් ට්‍රැක් කරන ඔයා ෆැෂන් වලට මේ වෙලාවේ ඉන්නවා කියලා. එතකොට ඒ ෆැෂන් රිලේටඩ් ඒවත් එක්කම ඔය Facebook එක ඉන් ඩීටේල් ට්‍රැක් කරන ඔයා හිතන ෆැෂන් වලදී ඔයා බලන්නේ සන්ග්ලාසස් දෙක. එතකොට ඔයා නිකමට ඔයා යාළුවොත් එක්ක කතා කරනවා ඒවත් එක්ක එන්ගේජ් වෙනවා. එතකොට එහෙම එකපාරට මේ ඒවා කතා කරලා සමහරවිට ඔයා Facebook එකේ ඒවට ලයික් කරලා මේ අනිත් පැත්ත හැරලා බලද්දී ඔයාලට Facebook එකේ ඇඩ් එකක් පෙන්නනවා. එතකොට ඒ වෙන්නේ මේ Facebook එක ඔයාව ට්‍රැක් කරන හින්දා තමයි වෙන්නේ. ඒක Facebook app එකකින් වෙන්න පුළුවන්, Instagram app එකකින් වෙන්න පුළුවන්. එතකොට Facebook related තව ගොඩාක් app තියෙනවා. එතකොට ඒව වෙන්න පුළුවන්. එතකොට Facebook එක තවත් අපේ අනිත් app වලින් data buy කරනවා. එතකොට ඒ වලින් ඔයාව ට්‍රැක් කරනවා. Google එකකින් data ගන්නවද කියන්න බෑ. ඒ වගේ මේ අපිට කියන්න බෑ ඒක කොහෙන්ද ට්‍රැක් වෙන්නේ කියලා. WhatsApp එකෙන් ට්‍රැක් වෙන්න පුළුවන්. එතකොට අපි ෆෝන් කෝල් WhatsApp කෝල් ට්‍රැක් කරන්න පුළුවන්. ඒක අපිට කියන්න බෑ. එතකොට රියල් ටයිම් ඩේටා ට්‍රැක් කරන හින්දා තමයි Facebook කියන එක මෙච්චර මේ ඩීටේල් ටාගටින් කියන එක මෙච්චර ඉන්ට්‍රෙස්ට් වෙන්නේ. සහ ඉම්පෝර්ටන්ට් වෙන්නේ. මොකද අපිට රියල් ටයිම් අපිට ට්‍රැක් කරගන්න පුළුවන් කස්ටමර් කෙනෙක්. හරි. එතකොට ඒකයි කට්ටිය කියන්නේ මම දෙයක් හිතුව ගමන් මේ Facebook එකේ පෙන්නනවා කියලා. ඒකට රියල් ටයිම් ඩේටා ට්‍රැක් කරන හන්ද තමයි එහෙම දෙයක් පෙන්වන්නේ. එතකොට ඔයාට මං මෙතන සිම්පල් අයිඩියා එකක් දුන්නා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මේ බ්‍රවුස් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතනට ඩෙමෝග්‍රැෆික් වලට ගිහිල්ලා එඩියුකේෂන් එතකොට එඩියුකේෂන් ලෙවල් එක අනුව මේ වගේ අන්ඩර් ග්‍රැජුවේට්ස් මේවා තේරෙන්නේ අපි දැන් අපේ ප්‍රොෆයිල් එක අපි දාලා තියෙනවා අපි අන්ඩර් ග්‍රැජුවේට් ඊට පස්සේ අපේ එඩියුකේෂන් වල අපි O level pass A level pass අන්න ඒ වලින් පැරාමීටර්ස් වගේ අරගෙන තමයි මෙතන දාලා තියෙන්නේ. එතකොට ඉන්කම් එක අනුව ඊටසේ මෙතන ලයිව් ඉවෙන්ට් සමහරවිට ඔයාට ට්‍රැක් කරගන්න ඕනේ මොකක් හරි ඇනිවර්සරි එකක් නිව් රිලේෂන්ෂිප් එකක් පටන් ගත්ත අයව ට්‍රැක් කරගන්න ඕන. ඔයා මොන හරි රින්ග්ස් විකුණනවා. එතකොට එයාලව අපිට රියල් ටයිම් ට්‍රැක් කරගන්න පුළුවන් මෙන්න වගේ දැන් නැත්නම් ඉන් රිලේෂන්ෂිප් දාපු අය ඩිවෝස් වෙච්ච අය නිකන් මම නිකන් උදාහරණයක් දැන් රිලේෂන්ෂිප් වලට ගියාට පස්සේ රිලේෂන්ෂිප් ස්ටේටස් වලින් එතකොට ඒවා තියෙනවා ඩිවෝස් එන්ගේජ්මන්ට් වල ඉන් රිලේෂන් මැරීඩ් අය විතරක් ඔයා ට්‍රැක් කරගන්න ඕන නම් ඒත් පුළුවන්. ඕපන් රිලේෂන්ෂිප් සෙපරේට් සිංගල් ඔයාට පුළුවන් සිංගල් අය විතරක්. එතකොට සිංගල් කියන ඒ දාලා තියෙන අය විතරක් ඔයාට Facebook එකේ මේ ඇඩ් එක පෙන්වන්න ඕන නම් මේ ඔයාට පුළුවන් Facebook එකෙන් කරන්න. අන්න ඒ තරම් අපිට රියල් ටයිම් මිනිස්සුන්ගේ data ට්‍රැක් කරගන්න පුළුවන්. ඒක අපේ ඉන්ට්‍රෙස්ට් එක ඔයා හිතන්නකෝ. ඔයාට ෆුඩ් ඇන්ඩ් ඩ්‍රින්ක් කියන සෙක්ෂන් එකට ඉන්ට්‍රෙස්ට්. ඒකට ඒවත් අපිට ගිහිල්ලා ඩ්‍රින්ක්ස් වලට කියලා අපිට බලන්න පුළුවන් කොෆි වලට, ජූස් වලට, සොෆ්ට් ඩ්‍රින්ක්, ටී. ඊපස්සේ ෆුඩ් වලට ගියොත් එහෙම චොකලට්, ෆාස්ට් ෆුඩ්, ඕගනික් ෆුඩ්
ඔන්න වගේ සීෆුඩ් ගොඩක් තියෙනවා. තොර ඒ වගේ බිහේවිය කනුව තවට මොන ඇනිවර්සරි පස්සේ ඩිජිටල් ඇක්ටිවිටස් අපිට ගේම් ගහ කොන්සෝල් ගේමස්ලා ටස්සේ ෆේස්බුක් පේමන්ට් යසස්ලා ෆේස්බුක් පේජ් ඇඩ්මීන්ස්ලා ඕටරාගට් කරන්න පුළුවන් ටස්සේ ට්‍රවල් සෙක්ෂන් එකට ගියොත්තේම ඒවයි ගොඩක් දේව තින සොක පර්චස් බිහේවිය අනුව අපිට ටැක් කරන්න පුළුවන් එන්ගේ චොපර්ස්ලා කියන්නේ කලින් ෆේස්බුක් එක තරූ ප්‍රඩක්් බයි කරපු අය ටස්සේ මෝ කටගරිස්වල කලා අප්කමින් ඉවෙන්ට්ස්වල්ට ඉන්න අය ඒවගේ මේ ගොඩක් ඉන්ඩේටේල් චැක් ට්‍රැක් කරන්න පුළුවන් අපේ ටාගට ෝඩියන්ස එක එතකොට තොට අපි මේක තියන අපිට ෝඩියන් සදන්න පුළුවන් ගෙන අපි මොකරි ෝඩියන්සයක් අප සයිට විසිට කරන මොකද පික්සල් ියස් කරනවන අපිට පුල ෝඩියන් සදලා ඒ ෝඩියන්ස්වල්ට රේටාගටින් කරන්න ඒවයි ගොඩක් දියල් තින අපි මම මෙතනදි කතා කරන්නේ ඩීටේල් ටාගෙනින් කියෙන ඔප්ෂන් එක ඒකෙදී වාටම හිතනවා ගොඩක් දේවල් මෙතනදී අඩින්ටිෆයි වෙන්න ඇති කියලා ඒකෙදි මට කියන්න ඕනිකම තිබේ මොකද මේ ඩීටේල් ටාගෙටින් කෙන ඔප්ෂන් එක කියන්නේ ඊට පස්සේ අපි යූස් කරගන්නේ කොහමද ඒක අපිට කොච්චර වැදගත්වෙනවද අපි ඇඩ් එකක් ක්‍රියේට් කරද්දි අන්නේ වගේ කාරණා තමයි මට කියන්න ඕනිකම තිබ්බේ හරි ඉස්සරහට මේ ඩීටේල් ටාගෙටින් සම්බන්ධව ඔයාලට ඇඩ්වාන්ස් නොලෙජ් එකක් ගන්න ඕන නම් සහ Facebook ඇඩ්වර්ටයිසින් පිළිබඳව මොකක් හරි ඇඩ්වාන්ස් විදියට ඔයාලට ස්ටඩි කරලා ඔයාගේ බිස්නස් එක සක්සස් කරගන්න ඕන ඔයාලට පුළුවන් අපේ Facebook ඇඩ්වර්ටයිසින් මාස්ටර් කෝස් එකත් එක්ක ජොයින් වෙන්න ඒ වගේම මං කියන්න කැමති මං ඉස්සරහට මේ ඩීටේල් ටාගෙටින් පිළිබඳව ඇඩ්වාන්ස් විදියට මං කතා කරනවා YouTube එකේ එතකොට ඔයාලා කැමති දේවල් තියෙනවනම් මොනහරි ඒ කියන්නේ Facebook ඇඩ්වර්ටයිසිං සම්බන්ධව ඔයාට කැමති දේවල් දැනගන්න දේවල් තියෙනවනම් අනිවාර්යයෙන්ම පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට මම බලාපොරොත්තු වෙනවා ඉදිරියට වීඩියෝස් ගේන්න කොහොමද අපි ඇඩ් කැම්පේන් එකක් අපි ස්කේල් කරගන්නේ ඊට පස්සේ ඉතින් එයාට ගිහිල්ලා අපි කොහොමද හරි බෙනිෆිට් එකක් ගන්න අපි ඇඩ්වර්ටයිස්මන්ට් කැම්පේන් එකේ වගේම ඉන් ඩීටේල් මේ හැම දෙයක් ගැනම අපි කතා කරමු ඉස්සරහට. හරි ඔයාලා කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න ෂෙයා කරන්න හැමෝටම දැනගන්න වීඩියෝ එක. ඒ වගේම ඉස්සරහටත් නැදිලා ඉන්න channel එකත් එක්ක හරි හැමෝටම බොහොම ස්තුතියි.